ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් අපි බලමු මේ රසම රස රෙසිපි එක හදන්නේ කොහොමද කියලා. ඔන්න අපිට බිත්තර දෙකක් අවශ්‍ය වෙනවා. බිත්තර දෙකේ කහ මද වෙනමත් සුදු මද වෙනමත් වෙන් කරගන්න. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මාව subscribe කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි ගොඩක් ආදරේ. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන subscribe button එක press කරලා ඒකම එන bell icon එකත් click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලන්න පුළුවන්. ඔන්න ඔයාට මෙතෙන්දි පුළුවන් fresh milk පිටි කිරි එකතු කරගන්න. ඉතින් මම අද කිරිපිටි මේස හැන්දක් එකතු කරලා මිලිලීටර් 25ක් වෙනකන් කිරි හදාගත්තා. ඉතින් බොහොම පොඩි ප්‍රමාණයක් මිලිලීටර් 25ක් කියන්නේ. දැන් මම සීනි තේ හැඳි දෙකක් දාගත්තා. සීනි මම මෙතන ග්‍රයින්ඩර් කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට ග්‍රයින්ඩර් කරන්න නැතුව උනත් එකතු කරගන්න පුළුවන්. දැන් අපි දාගමු බිත්තර පිළිගඳ නිසා vanilla essence තේ හැන්දක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් vanilla essence එක්කම දහි බිඳුවක් විතර මේකට එකතු කරගන්න. නැත්නම් පිළිගඳ වගේ චුට්ටක් විතර එන නිසා අනිවාර්යයෙන්ම ඔයාලා දහි බිඳුවක් මේකට එකතු කරගන්න. එකතු කරගෙන හොඳට mix කරගන්න. ඔන්න දැන් ඔයා පාන් පිටි ග්‍රෑම් 40ක් අරගන්න. දැන් මේ ටික හොඳට mix වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් පාන් පිටි එකතු කරගන්න. පාන් පිටි ග්‍රෑම් 40 එකතු කරගෙන එකම පැත්තට කලවම් කරගෙන බැටර් එකක් හදාගන්න. ඔන්න ඔයා ළඟ hand beat එකක් තියෙනවා නම් ඒක අරගන්න. ඒකෙන් සුදු මද ටික හොඳට beat කරගන්න පුළුවන්. එහෙම නැතිනම් ඔයා whisk එකක් අරගන්න. ඉතින් whisk එකෙනුත් විනාඩි 20ක් විතර ඔයාලට beat කරගන්න වෙනවා පෙන ගතියට එනකන්. ඉතින් ගොඩාක් ලේසි hand beat එකක් තියෙනවා නම් ඔන්න දැන් විනාඩි 10ක් විතර beat වෙලා තියෙන්නේ. දැන් ඔයා සීනි තේ හැන්දක් එකතු කරගෙන නැවත beat කරගන්න. මම මෙතෙන්දී එකතු කරගත්තේ ග්‍රයින්ඩර් කරගත්තු සීනි. ඉතින් ඔයාට චූටි සීනි කැට තියෙන සීනි නම් ඒ විදිහට එකතු කරගන්නත් පුළුවන්. ඔන්න දැන් සුදු මද ටික හොඳට බීට් වෙලා තියෙන්නේ. දැන් ඔයා ඉතිරි සීනි තේ හැන්දත් එකතු කරගෙන නැවත බීට් කරගන්න. ඉතින් විනාඩි 20ක් විතර හරියටම බීට් කරගන්න ඕනේ මේ විදිහට ඔයාලා හදාගන්න නම්. ඔන්න ඔයාට හරියටම බලා ගන්න පුළුවන් සුදු මද ටික බීට් වෙලාද කියලා. මෙන්න මේ විදිහට විස්ක් එකට අරගෙන බලනකොට කැඩි කැඩි වැටෙන්නේ නැතිව ඒ විදිහටම තියෙනවා නම් සුදු මද ටික හොඳට බීට් වෙලා තියෙන්නේ. දැන් අපි කලින් හදාගත්තු බැටර් එකට සුදු මද ටික දාලා හොඳට මික්ස් කරගමු. ඔන්න ඔයාලා මේක විනාඩියක් විතර හොඳට මික්ස් කරගන්න. දැන් අපිට ඕනේ උස වීදුරුවක්, ඒ වගේම පයිපින් බෑග් එකක්. මම මේ වගේ උස වීදුරුවක් අරගෙන පයිපින් බෑග් එකක් දාගත්තා. ඒකට අපි මේ බැටර් එක දාගමු. ඔන්න දැන් ඔයා පයිපින් බෑග් එකේ කට ගාටස් එකකින් හරි අතින් හරි හොඳට තද කරලා ගැට ගහ ගන්න ඕනේ. ඉතින් මේ විදිහට තද කරලා අල්ල ගන්නත් පුළුවන් ඔයාට. ඔන්න ඔයා දැන් භාජනයක් ලිපේ තියාගන්න. ඉතින් පෑන් එකක් වගේ ලිපේ තියාගන්නවා නම් ගොඩක් හොඳයි. ඔන්න අද මම හදන්නේ දර ලිපේ. ඉතින් ඒ නිසා මම ඇලුමිනියම් පෑන් එකක් ලිපේ තියාගෙන තෙල් ටිකක් ගාගත්තා. ඔන්න පෑන් එක ටිකක් රත් වෙලා නම් ඔයාට පුළුවන් pancake දෙක ගානේ දාගෙන හදා ගන්නත්. එහෙම නැතිනම් එක ගානේ දාලා හදා ගන්නත් පුළුවන්. දැන් අපිට ඕනි ඇලුමිනියම් කප් එකක්. ඉතින් පොඩි ඇලුමිනියම් කප් එකක් අරගෙන ඒකට ඇල් වතුර ටිකක් දාගන්න. දාගෙන පෑන් එක ඇතුලේ මෙන්න මේ විදිහට තියාගන්න. ඔන්න ඔයා මේ pancake එක විනාඩි 2ක් විතර පුච්ච ගත්තාම ඇති. ගොඩ වෙලා පුච්ච ගන්න එපා. ඔන්න හරියටම විනාඩියක් ගියාට පස්සේ මෙන්න මේ විදිහට පියන අරගත්තා. නැවත අපි හදාගත්තු බැටර් එකෙන් ටිකක් මෙන්න මේ විදිහට pancake දෙක උඩටම දාගමු. දාගෙන නැවත විනාඩියක් වහලා තියාගන්න. ඉතින් මේ pancake එක අපි හරියටම පුච්ච ගන්න විනාඩි 2යි.
ඔන්න ඔයා මේ විදිහට වහලා තප්පර 30ක් විතර ගියාට පස්සේ නැවත අනිත් පැත්ත පෙළ ගන්න. ඉතින් ඔන්න ඒ විදිහට ගොඩාක් රසට මම ජැපනීස් පෑන්කේක් හදාගත්තා. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. ගොඩාක් රසට මේක තිබුණා. ඉතින් ගොඩාක් ලේසි. වැඩි වෙලාවක් යන්නෙත් නැති නිසා අනිවාර්යයෙන්ම ඔයාලත් try කරලා බලන්න. ඉතින් මම මේ ජැපනීස් පෑන්කේක් එක කන්න පැණි ටිකක් ලෑස්ති කරගත්තා. ඉතින් මෙන්න මේ විදිහට පැණි ටිකකුත් දාගත්තා. දාගෙන තමයි කෑවේ. ඉතින් ගොඩාක් රසයි මේක. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දෙන්න, comment එකක් දෙන්න. යාළුවටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නරඹුවට ඔයාට ගොඩාක් ස්තුතියි.